බොයිස්. ඉතින් ඔයගොල්ලෝ හැමදාම ගොඩක් දෙනෙක් කැමති ගේම් එකක් තමයි මෙන්න මේ Free Fire කියන්නේ. ඉතින් මං ගොඩක් දවස් තමයි Free Fire ගහන්නේ. ගිය අවුරුද්දේ නොවැම්බර් 2024 නොවැම්බර් මාසෙ ඉඳන් තමයි ගහන්නේ. මම ඒ ID එක ටිකක් වෙලා බලාගෙන මං චුට්ටක් සැලට් එකක් දාගන්න. සැලට් එකක් දාගන්න කියලා දැන් මං බෑනේ අප්පා. ඒක නේ ලොන්ඩි. එන්න දැන් ඔයගොල්ලෝ කැමති නම් මගේ ගිල්ඩ් එකට ජොයින් වෙන්න. මුලින්ම රික්වෙස්ට් එක දාන්න මං ඔයගොල්ලන්ට මගේ ගිල්ඩ් එකට ඉන්වයිට් කරන්නම්. මේක මගේ අලුතෙන් හදන් ගත්ත ගිල්ඩ් එක. හැමෝටම පස්සේ ඇයි තමයි ඒ මගේ ගිල්ඩ් එකට ආවා. මේ හරි එහෙනම් අද මං මුලින්ම ගහන්න යන්නේ CS එකක් ඈ. Watch me මගේ කලින් එක මාස්ටර් මේ අලුත් සීසන් එකේ මං හෙරොයික් ගත්තා. මං චුට්ටක් ඉතින් ප්‍රෝ කිව්වට මීඩියම් ප්‍රෝ වගේ තමයි තියෙන්නේ ඉතින්. ඔන්න හැබැයි ඊට කලින් ගහුවා මොකද්ද මං දන්නේ නෑ මගුලක්. පට්ට විදියට නෝන්ට් වුණේ. මේ ඔය සමහර ඉන්නවා නේද ඇකවුන්ට් හදන්න නැති අය දන්නේ නැති අය ඉන්නවා ඇති. මං ඒගොල්ලන්ටත් අලුතෙන් මේ ඇකවුන්ට් හදන විදිය කියලා දෙන්න යන්නේ. හරිද? I need glue wall. පොඩ්ඩක් කවුද යකෝ මේ ග්ලූ වෝල් බන්න කරන්නේ? එකක් තිබ්බනේ. First blood. අඩේ මේ මෙතනට එයාර් ඩ්‍රොප් එක ඇවිල්ලා පට්ට. අඩෝ අඩෝ අරෝ කයෝ ගෙව. අඩෝ කෝ අඩෝ අඩෝ මේ අඩෝ ඊ කොහින්ද යකෝ ගහන්නේ? පීන්නේ ඕන් නෙවෙයි. බල්ලු වැඩනේ. මේකේ උල්ලංඝනය කරන. කවුද? අඩෝ. Not safe. Don't come යකෝ here. මේකට ගහන්නේ මං දිහා පැත්තෙන් ආපු එකේ. මං නිකන් කොනවා වගේ ඉතින් ආවනේ. දන්නවනේ ඉතින් බලන්න මං අන්තිම මං බොට් ඈ. ඔන්න. ඔයගොල්ලෝ දැනගත්තේ මං බොට් ඈ. Head there. එහෙම කියලා අපි සැලෙන්නේ නෑ. හරිද? ඒ නිසා අර පිස්සෙන් මහා ඌට හිතන්නේ මං හිතන්නේ නැත කවුරු හරි ෆ්‍රෙන්ඩ් කෙනෙක් ස්පෑමින් කරනවා කියලා නෑ බ්‍රෝ මං මේ YouTube channel එක. මේ තුන්වෙනි වීඩියෝ එක. හැබැයි මේක දාන්න නම් ටිකක් කල් යයි ඈ. ඔයගොල්ලෝ මගේ එක වීඩියෝ එකකටවත් ලයික් කරලා නැද්ද? මොකද්ද බං ඔය නිකන් තියෙන ලයික් බටන් එකක් නේ තියෙන්නේ. ඕක බලන්න මොකටද ඔච්චර ලෝභ වෙන්නේ ඈ? ඔන්න ඔච්චරයි මටත් අසන්න තිබෙන්නේ ඔබ මහත්තුරුන්ගේ. Help me. Help me. Double kill. හොඳයිද ඔඩොඩොයි. අඩෝ කෑවනේ. හරිනේ අමාරු. හරි අවුලක් නෑ මං තමයි දැන් හොඳම. බලමු මුන් ආපු හැටි. මොකද්ද උනේ ලැග් වෙනවා වගේ පොඩ්ඩක් අවුල් කියන්නේ. වටනවා නේද? අපි ඉතින් අර යකා කියලා එකෙක් කෙනෙක් යකා නෑ. ඒක වගේ ඉතින් ඒක නම් ගොඩක් ආසනාවන්තයි මොකද උන්ට උගේ පොලේ ඌ ගහලා තියෙන එකම එක මැච් එකයිද උන් ගහලා තියෙන්නේ. උන් ෆ්‍රී ෆයර් ගහලා තියෙනවනේ ඒක වීඩියෝ එකක් පරණ. උගේ වීඩියෝ එක උගේ වාසනාවට පළවෙනි වීඩියෝ එක ෆ්‍රී ෆයර් එක දිනා. හැබැයි අපේ එහෙම වාසනාවක් කොහෙන්ද? අඩෝ ඒ හෙඩ්ෂොට් එක. First blood. මට XMP එකක් ඕනේ බ්‍රෝ. මෙච්චර ගන්න තියෙන. අපෝ යෝ. අර අතන කට්ටියක් ඉන්නවා. මේ සිග්නල් වලින් පෙන්වන්නේ අර අඩියක් තියෙන අන්න එතන වගේ පෙන්වන්නේ එතන මොකෙක් හරි ඉන්නවා කියලා. ඒ කිව්වේ අර එයාකා එනිමි කෙනෙක්ව දැකලා. නැත්තම් එනිමි මේගොල්ලන්ව දැකලා. පොඩ්ඩක් ඇස්සේ අඩ අඩ අඩ. අඩෝ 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 අඩෝ. මේ මෙතනට ඇවිල්ලා මොනව කරන්නේ? අර අර උඩ ඉන්නේ නේ. කයිද? මම මේ කොහෙද ඉන්නේ අම්මේ? අං කෑම. Double kill. අඩේ කොයි ආ BMW කාර් එක. නේද? Good job. හරි ඉතින් ඔය ප්ලේන් බෑඩ් නම් ඉතින් බෑඩ් කියලා දාන්න. ඉතින් අපි දුක් වෙනවා තමයි. එහෙම කරන්න එපා. හැබැයි එහෙම කිව්වා අපි දැම්මට අපි සැලෙන්නේ නෑ හරිද? Thanks. නෑ මගෝ thanks කියන එකට තමයි මං කැමති. මොකද ඒ ගර්ල්ස් Resources here. භාෂාවේ I want it මං නේ. හරියට මම ආසාවට ගොඩ දෙනෙක් කැමති ෆ්‍රී ෆයර් එකේ වීඩියෝ දැම්ම. මට අර නින්ජා කෙනෙකුත් ඉන්නවා. අර සීයා කෙනෙක් වගේ සීයා කිව්වට සීයා කියන්න බෑනේ. දැන් ගොඩක් උන් අහනවා ඇති වීඩියෝ කමෙන්ට් දාන්න ඔයගොල්ලෝ ගොඩක් කැමති ගේම් එහෙම තියෙනවා නම් ගේම්. අරේ මේ කොහෙන්ද? කොහෙන්ද ආවද කියලා පේන්නේ නෑ බං. අඩෝ අඩෝ මොකද ඊ අනේ පිළම කඩන්නේ. ඊ Help me! චුට්ටක් ඉන්න මොකද්ද මේ ප්‍රශ්නයක් කියලා බං. මේ උදේ. Double kill. බලමු. ඒක නම් බලු වැඩේ. අනේ ප්ලීස් මගේ එකට සබ්ස්ක්‍රයිබ් කරන්න හොඳ වැට ඉල්ලන්න. මං මගේ පළවෙනි වීඩියෝ එක කියන්නේ තුන්වෙනි වීඩියෝ එක ගැන අනුකම්පා කරලා. මේ මගේ පළවෙනි YouTube channel එක දන්නේ නැද්ද? ඔය ගොඩක් දෙනෙකුගේ පළවෙනි YouTube channel එක නේද? ඒත් මුලින්ම ආරම්භ කරපු කෙනෙක්ට Head there. Airdrop. Go, go, go! මං ඉන්න අතන පාරක් ඈ. බලමු එයාර් ඩ්‍රොප් එකෙන් වැඩේ ගන්න පුළුවන්ද කියලා. First blood. ඌ ඌ ඔතන ඉන්නේ. අඩෝ එක්ස් එක තියෙනවා. ගොනා. අඩෝ ඊ. Head there. මට ඇමෝ ටිකක් ඕනේ. මං යනවා ඇමෝ ටිකක් ගන්න. කයිනේ. කනවා කියන කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන, කන්නේ නෑ කියන කට්ටිය ලයික් කරන්න. අඩෝ නිකන් යන්නවත් දෙන්නේ නෑ. Double kill. Zone එක අර ඒ සෝන් එකෙන් එළියට යනවනේ මේක. මහා පිස්සුනේ. හරි ඉතින් දින්නේ නෑ ඉතින් කරන මෙතන. අඩේ දෙකනේ. දෙකක් දිච්ච එක මං ලොකු දෙයක් ඈ. හරි ඉතින් මං මොකක් හරි ගන්න ඕනේ ඉතින් ෂොප් එකෙන් නිකන් ඉඳලත් බෑනේ. ඔයගොල්ලන්ට මේ හම්බ නේද මෙන්න මේ නෝට්ස් ඒ වලින් හම්බෙනව නේද මෙන්න මේ. මෙන්න මේ එක්ස්චේන්ජ් කරන්න පුළුවන් අපිට. මේ 100ක් ඕනේ වැඩේ කියන්නේ මං ගාව තියෙන 16 මේ මැජික් කියුබ් එකක. මං ගාව මෙන්න මේ හරිය තිබ්බ ස්කින් එකක් ගත්තා. මෙන්න මේක නේ, මෙන්න මේ හරිය තිබ්බ. මෙන්න මේක. මේක මං ගාව තියෙනවා. මෙන්න මේ. මොකටද මේක පාවිච්චි කරන්නේ? මේ වලින් ඉමෝට් ගන්න පුළුවන්. මං ඉමෝට් එකකුත් ගත්තා. මේක නම් හෙන කැත එකක් මම නෑ.. මම මේකත් ගත්තා. මෙන්න එක්ස්චේන්ජ් කරන්න පුළුවන්. 24ක්ම තියෙනවා ඉන්ෆිනිටි. හරි, මේ මේක ගත්තා කියලා එකයි හම්බෙන්නේ. හින්දා වැඩ නෑ, ඔයාට වැඩ කරන ෆ්‍රී ෆයර්. මේ ඉතින් සල්ලි දෙන්න නික්කෝ. අදට බායි කියලා තමයි කියන්නේ. Watch me go viral. Bye.